Hello guys, welcome back to my videos. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Scary Mansion කියන සුපිරිම සුපිරි හොරර් ගේම් එක. මේකේ ඉන්නේ නාකි සීයෙක්, හරිද? සීයෙක්, සීයෙක්. හොඳට මතක තියාගන්න සීයෙක් ඉන්නේ. අපි ඒ සීයාගෙන් බේරිලා කොහොම හරි ගෙදරින් පනින්න තමයි තියෙන්නේ. අපි දැන් මේ ඇරලා බලමු. සල්ලි තියෙනවා. සල්ලි රුපියල් 4යි. ඊට පස්සේ යතුරක් තියෙනවා නියමයි. අපි දාලා බලමු. හරි දැම්මා ඒක දාලා බලමු. ඕපන්. හැංගෙනවා. ෂුවර් නෑ සීයා ආවොත් එහෙම. මං තාම සීයා දැක්කෙත් නෑ. සීයා එයිද දන්නේ නෑ. සද්දෙට. බලමු අපි. එන්නේ නැති පාටයි. එළියට පැන්නා. දැන් බලමු දොර අරින්න පුළුවන්ද කියලා. දොර අරින්න බෑ. ඇයි? හරි හරි දොර ඇරුණා, දොර ඇරුණා. සීයා එයිද, සීයා එයිද? සීයා නෑ, සීයා නෑ, සීයා නෑ. ෂේප් එකේ පනිමු. සීයේ ආච්චි කවුරුත් නෑ. හිමීට පනිමු. හරි ගියා බං. දැන් මේක බාත්රූම් එකද? ඔව් බාත්රූම් එක, බාත්රූම් එක. මොකුත් නෑ ගන්න දෙයක්. දොර වැහුවා. කබඩ් එක අරලා බලමු. හැම එකේම සල්ලි තියෙනවා. ගෙදර වෙන මොකුත් නෑ, සල්ලි තියෙනවා. ඕන තරම් සල්ලි. හරි දොර ඇරියා. නෑ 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 අවුලක් නෑ. චුට්ටක් හිර වෙනවා ගයිස්, ගණන් ගන්න එපා වැඩිය. එහෙම තමයි අපිට ලොකු ෆෝන් නෑනේ. බලමු සීයා ඉන්නවද? සීයා නෑ පේන්න. හරි ලස්සනයි, ඇරලා බලමු. මොකුත් නෑ, සල්ලි තියෙනවා. සල්ලි ගත්තා. ඒකේ මොනවද තියෙන්නේ? ඒ මොකුත් නෑ. ඒකේ මොකුත් නෑ. මොකුත් නෑ. සල්ලි තියෙන හැබැයි. බලමු දොර අරගෙන යන්න. කවුරුත් නෑ. කවුරුත් නෑ, අවුලක් නෑ නේ. ඔය දොර ඔතනින් ඇරලා තියලා අපි අතනින් යමු. අප්පා ඒකට කී එකක් ඕනේ. බලමු හම්බෙයිද දන්නේ නෑ, කී එක ෂුවර් නෑ. මුකුත් නෑ, මුකුත් නෑ. සල්ලි තියෙනවා. අන්න නියමයි. කී එකක් තියෙනවා. බලමු අපි දාලා. අඩේ එකපාරින්ම හරි ගියා නියමයි. මගේ වාසනාව තමයි. බලමු අපි උණු කෑම තියෙනවා. සල්ලි, සල්ලි, ඒකෙත් සල්ලි. හැම එකෙම සල්ලි. සල්ලි, ඒකෙත් සල්ලි තියෙනවා. කන්න නම් මොකුත් නෑ ගෙදර. හැබැයි සල්ලි නම් තියෙන ඕන තරම්. සල්ලි කණ්ඩ. සල්ලි, සල්ලි, සල්ලි. හැමතැනම සල්ලි. ඒකේ මොනවද තියෙන්නේ? ඒකේ මොකුත් නෑ. ඒකේ සල්ලි තියෙනවා. දෙකේම සල්ලි තියෙනවා. සල්ලි, සල්ලි ගයිස්. නියම පෝසතෙක් හැබැයි. ගෙදර ඉන්න සීයා. පෙන්ෂන් පඩි වෙන්න ඇති. හරිම ෂෝයි. අපි යන් බලන්න මේ දොර අරගෙන. දොර වැහුවා කෝකටත්. මොකද්ද ඒක? රිංගලා බලමු. මට සිරි රතු වෙලා. ඒ මොකද්ද ඒ තියෙන්නේ? එතන එහාට යන්න බෑ. මේ තියෙන්නේ. එතනින් පනිමු. ටොයිලට් පේපර්ස් ගොඩක් තියෙනවා. ආයෙ බැස්සා. එතනින් යන්. මේ කලින් හිටිය කාමරේ නේද? කලින් අපි ආවනේ මේකට. ආයෙ යන්. හොයන්න බෑ, එක වගේමයි ගෙදර. පැටලෙනවා හැමතැනම. එහෙම තමයි. අපි ආයෙ මතු වෙච්ච කාමරේ. ඒකේ ගිහින් වැඩකුත් නෑ. එතනින් යන් බලන්න අපි. ආයෙ උඩට යන් අපි. අනේ මෙතනින් යන්කෝ. සීයයිද සීයාවුත් ගහනවා. හැරමිට්ටක්ද සැරයටියක්ද මොකද්ද තියාගෙන ඉන්නවා. අහුවෙච්ච ගමන් ඩෝන් ගාලා ගහනවා. සීයේ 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 සීයේ. කොසියා කොසියා. අම්මට සිරි අන්න සීයා. අන්න ගයිස් සීයා. දැක්කේ නෑනේ දැන් බලා ගන්න. අන්න සීයා. පස්සෙන් එනවා. ඔයාට අපි අල්ලන්න බෑ. අපි ඉස්කෝලේ දුවපු කොල්ලෝ. ඔයාට පුළුවන් ද අපිත් එක්ක දුවන්න? දුවලා බලමු, දුවලා බලමු. අඩි සද්ද ඇහෙනවා. සීයට එන්න බෑ එච්චර වේගෙන්. අන්න අතනින් යනවා. දැක්කද මාව? නෑ නෑ. ආ දොර අරගෙන ගියා.. පොළේ යනවා මං හිතන්නේ. රෑ. අපි අවුලක් නෑ. ගිය වෙලේ හොඳයි. අපි ෂේප් එක බලමු මොනවද තියෙන්නේ කියලා දැන් උඩ තට්ටුවේ. උඩ තට්ටුවට ආවෙත් නෑ අපි. කැබිනට් එකක් තියෙනවා. ඉතලා බලමු හැම එකේම සල්ලි. සල්ලි තමයි. සල්ලි තමයි. හැම තැනම සල්ලි තියෙනවා. මට සිරි. නායි සීයා ආවා. සීයා ටිපර් වුණා. අම්බෝ පැන්නා පැන්නා. වෙලාවට කොන්ද කැඩුන් නැත්තේ. අමුතු ගෙදරක්. හැබැයි ලස්සනයි. ආයෙ කොහෙද යන්නේ අපි? එතනින් නැමුණා. චුට්ටක් වෙලා ඉමු. සීයා ෂුවර් නෑ. එකපාර ඩෝන් ගාලා ගැහුවොත් එහෙම. බලමු. අවුරු පේන්න නෑ. යන්ද ඉමුද යන්ද ඉමුද? ඔක්කො ඔහෙ යන්. හරි යන් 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 යන්. අවුලක් නෑ. Safe safe full be safe. අපි යන්. බයයි බයයි වගේ ටිකක්. යන්න. ආයෙ රිංගුවා. උඩට යන්. යයි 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 යයි. උඩට යන්. බලමු අපි උඩ ඉන්නවද කියලා සීයා. උඩ හිටියොත් ඉවරයි. හැබැයි ගොඩක් වෙලාවට මේ කාමරේට නෑ එන්නේ නෑ සීයා. ලාච්චු ගොඩාක් තියෙනවා ඇරලා බලන්න. ඒකේ සල්ලි. සල්ලි සල්ලි. සල්ලි. මෙහෙමයි. මේකට එන හොරෙක් එහෙම පෝසත් වෙලා යන්නේ කෙලින්ම ගෙදරින්. ඇරියොත් ලාච්චුවක සල්ලි. අනිවාර්යෙන් සල්ලි තියෙනවමයි. සල්ලි වුණාම දාලා යන්න බෑනේ. සේරම අරන් යන්. බලමු ඒක මට සිරි නියමයි. යතුරු ගොඩාක් හම්බුණා අපිට. මොනවටද දන්නේ නෑ දාන්නේ. පෙට්ටියකුත් තියෙනවා බලමු අපි ඇරලා. අරින්න පුළුවන් වෙයිද දන්නේ නෑ. බෑ කියන්නකෝ. ඒක අරින්න බෑ. ලෑල්ල උඩ දැම්මා. දොර ඇරියා. අපි පැන්නා. පැන්නේ නෑ, පැන්නා. දැන් බලමු. දැන් මං දන්නවා මං හිතන්නේ මං කරන්න ඕන වැඩේ. එතනින් ගිහිල්ලා හිමීට උන් ඕක උඩ බැහැ ගන්නවා. ඩොන්. හරිද? එතනින් ඇල්ලුවට වැඩක් නෑ. ඔතනින් ඇරියා. ඔතනින් දැම්මා. Welcome කියලා ගහලා තියෙනවා නියමයි. දැන් ඔන්න අපි පයින්නයි යන්නේ. ඔන්න පැන්නා. පයින්නේ කොහොමද? අප්පට සිරි සීයට අල්ලගත්තා. අයියෝ අයියෝ සීයෝ සීයෝ සීයේ. සීයේ යන්න සීයේ යන්න සීයේ යන්න. ආයෙ උඹට මාව අල්ලගන්න බෑ. සීයේ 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 පල ගෙදර. පල ගෙදර අපි ගියා. බයි බයි එහෙනම් ඔක්කොටම. අදට වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.